මගේ ළඟ තියෙනවා ඩොලර් 10,000ක්. මට පුළුවන් මේව ඔබට දෙන්න. හැබැයි ණයක් විදියට. ඔබේ සල්ලි වලින් 40% වියදම් කරලා ෂෝ කාර් එකක් කරලා ඉතුරු 60%න් ඔබ කාලා බීලා රජ සැප විඳිනවා. හැබැයි අවුරුදු 10කට පස්සේ ඔබට ඒ මුදල් ආපහු මට දෙන්න වෙනවා. එතකොට ඔබ මට ඩොලර් 10,000ක් නෙවෙයි ඩොලර් 20,000ක් ණයයි. මොකද ගත්ත ණයට පොල්ලිය එකතු වෙලා. එතකොට ඔබට ණය ගෙවන්න බැරි නම් මං ඔබේ කාර් එක ගන්නවා ඔබේ ගෙදර කෑල්ලකුත් එක්ක. ඒ තමයි ණය උගුල. ණය උගුල කියන්නේ නිමක් නැති ණය කන්දක්. ණයක් ගෙවීමට නැවත ලබා ගන්න ණයක්. ටිකක් සංකීර්ණයි වගේ නේද? එහෙනම් ඒකට හොඳම උදාහරණය ශ්‍රී ලංකාව. ලංකාවට මීට අවුරුදු ගානකට කලින් රට සංවර්ධනය කරන්න මුදල් ඕනෙ වුණා. ඉතින් ඩොලර් බිලියන ගණන් ලංකාව චීනෙන් ණය අරගත්තා. චීන හුවමාරු ණය මහ බැංකුවට ලැබිලා තිබෙනවා. විදේශ සංචිත ඩොලර් බිලියන 3.1ක් ලැබිලා තිබෙනවා කියන එක තමයි. ණය ආපසු ගෙවීමේ නොහැකියාව හා ණය පීඩනය අතින් අර්බුදයකට මුහුණ දිය හැකි රටවල් අතර ශ්‍රී ලංකාවද වන බව රොයිටර් පුවත් සේවය වාර්තා කරනවා. අහස උසට ගොඩනැගිලි හැදුවා. කිලෝමීටර් ගාණක් දුර අධිවේගී මාර්ග හැදුවා. අලුත් ගුවන්තොටු පොළවල් වරායවල් හැදුවා. රටේ යටිතල පහසුකම් ටිකෙන් ටික සංවර්ධනය කළා. ඒ අන්තිමට රට දැවැන්ත ණය කන්දරාවක් ගෙවිය යුතු වුණා. අවුරුදු ගානකට පස්සේ ඒ ගත්ත ණය ගෙවන්න ලංකාවට ඉතින් සල්ලි. ණය කියන්නේ අපරාධයක් නෙවිලු. ලෝකේ සෑම රාජ්‍යයක්ම ණය ගන්න අවශ්‍යතා දෙකක් සම්පූර්ණ කරගන්න. එවැනි ණයක් අපිට බර වෙන්න හේතුව තමයි අපි ණය වලින් ඇත්ත වත්කම් හෙදුවේ නේ. ලෝකේ ගැන දන්නේ නැති ගිම්බෝ මේ අය හිතනවා සිංහල මිනිසුන්ව මේ ජාතිවාදයෙන් අන්ධ කරන්න පුළුවන් කියලා. එතකොට ඉන්නේ අය තමයි අපිට කියමින් ඉන්නේ බටහිරෙන් ගත්තම මේ ණය නරකයි චීනෙන් ගත්තම හොඳයි කියලා. චීනෙන් ගත්තම ඒගොල්ලන්ගේ සාක්කු පිරෙනවා. බටහිරෙන් ගත්තම වෙන්නේ හරි අමාරුයි හොරගම් කරනවා. පාස්කු බෝම්බ ප්‍රහාරය කොවිඩ් වසංගත බලපෑම නිසා ශ්‍රී ලංකාවට ණය ගෙවන්න විදේශ සංචිත නොමැති වුණා. පවතින ණය ගෙවන්න අලුත් ණය ලබා ගන්න වුණා. ලබාගත් ණයටත් වඩා සෑහෙන්න මුදලක් පොලිය ලෙස ගෙවන්න වුණා. අවසානයේ ලංකාව දැවැන්ත ණය බරකට යට වුණා. ණය නිසා පීඩාවට පත්වෙනවා කියා දැනම ලංකාව චීනය වූ පීඩකයාට පෙම්බඳින්න ගත්තා. පසුගිය දවසක චීන විදේශ අමාත්‍යවරයා ලංකාවට ආපු වෙලාවේ ඔහුට ලංකාවෙන් ලොකු ඉල්ලීමක් ඉදිරිපත් වුණා. ණය කොන්දේසි ටිකක් ලිහිල් කරලා මේ ණය ආපහු විවෘත කරන්න පුළුවන්ද? චීනයේ උත්තරේ වුණේ අපි ඒ ගැන සිතා බලමු. මෙච්චර ගේම් එකක් ප්ලෑන් කරලා ගේම් එකේ හොඳම හරියට ආවට පස්සේ ඔබ හිතනවා නම් චීනය අපි ගැන හිතා බලයි කියලා අපි හැමෝටම චීනං සරණං ගච්ඡාමි. ඇමරිකන් ඡන්ද චීන ජුඩට වැන්ද කුරහන් සලු දැන්ද නකරට පැම් බැන්ද නවාගෙන කොන්ද චීන පැත්තට වැන්ද. ඒ විදියට ලබාගත් ණයක් ගෙවන්න බැරි නම් එකම විකල්පය ණය යොදාගෙන හදපු දේවල් සහ රටේ කොටස් චීනයට පැවරීමයි. ඒ අනුව දැනටමත් හම්බන්තොට වරාය චීනයට අයිති වෙලා ඉවරයි. හම්බන්තොට වරාය සංවර්ධනය හා මෙහෙයුම් කටයුතු චීන ශ්‍රී ලංකා හවුල් ව්‍යාපාරයක් ලෙස සිදු කිරීම සඳහා චයිනා මර්චන්ට් පෝර්ට් හෝල්ඩින් සමාගමට නිල වශයෙන් බහර කෙරුණේ 2017 වසරේ දෙසැම්බර් 9 වනදායි. ඒ අනුව හම්බන්තොට වරායේ මෙහෙයුම් කටයුතු චීන සමාගම විසින් මේ වන විට සිදු කරමින් පවතිනවා. වරායේ ප්‍රධාන ගොඩනැගිල්ල ආසන්නයේ කොඩිකණු 5ක් ස්ථාපිතව තිබූ අතර සිංහ දජය එසවීම සඳහා තිබූ කොඩිකණුව සෙසු කොඩිකණු 4ට වඩා උසින් පැවතියා. එහෙත් මීට දින කිහිපයකට පෙර සිංහ දජය ඔසවා තිබූ කොඩිකණුවේ උස අඩු කිරීමට එහි පාලනාධිකාරිය මෙලෙස පියවරගෙන තිබුණා. නව වසරේ ආරම්භයත් සමග වරාය පරිශ්‍රය තුළ ප්‍රථම වතාවට චීන දජය ද සහිතව කොඩි එසවීමේ කටයුතු අද සිදු කළ අතර ඒ අනුව එම සියලු දජ ඔසවා තිබුණේ මේ ආකාරයෙන්. ඔන්නෝක තමයි චීන ණය උගුලේ ඇත්ත කතාව. මේ විදියට චීන ණය උගුලට අහුවෙච්ච එකම රට ලංකාව විතරක් නෙවෙයි. පාකිස්තානය, මාලදිවයින, ලාෝසය, දකුණු අප්‍රිකාව, මොංගෝලියාව,
කසකස්ථානය, කෙන්යාව හා පැපුවා නිව්ගිනියාව ඇතුළු රටවල් ගණනාවකට අපට උනා හා සමාන දේවල්ම වෙමින් පවතිනවා. බොහෝ රටවල් චීන ණය උගුලෙන් දැන් ගැලවෙන්නට උත්සාහ කරත් ඒ සියල්ල අසාර්ථකයි. ණය ගෙවන්න උත්සාහ කරත් ඒ සියල්ලත් අසාර්ථකයි. මොකද කොවිඩ් වෛරසය අපි වගේ පුංචි රටවල් වල තිබ්බ ආර්ථිකයක් කඩා දැමුවා. රටේ තෙල් නෑ, පිටි නෑ, ගෑස් නෑ, මිනිස්සු අමාරුවේ. දැන් ඉතින් හිඟා ගන්න තමයි වෙන්නේ රටටම. අපි අසරණයි. මේ මුගියත් බෙල්ල වැලදා ගන්න වෙන්නේ අපිට. දැන් නම් හොඳටම සැපයි අයියේ. තිබිච්ච දේවල් ඔක්කොම නිකන් දින්නේ ඔක්කොම විකුණගත්. දැන් මෙලෝ දෙයක් නෑ. ඒ වගේම ටිකක් හොඳට හිතලා බලන්න කොවිඩ් පැතිරෙන්න ගත්තෙත් චීනයේ වූහාන් නුවර. චීනය මේ ගෙනියන්නේ අවුරුදු 1-2 ප්ලෑන් එකක් නෙවෙයි. අවුරුදු ගානක මාස්ටර් මයින්ඩ් ප්ලෑන් එකක්. ලෝකයේ බලවතාවීමේ සිහිනය සපුරා ගැනීම සඳහා චීනය අපේ වගේ මර්මස්ථාන රටවල් තුරුම්පු කරගෙන අවසන්. ඒ ඔස්සේ ලෝකෙ වටේම ආවරණය වන එක් තීරයක්, එක් මාවතක් චීනය නිර්මාණය කරමින් පවතිනවා. මං කියන දේ වරදවා තේරුම් ගන්න එපා. ගොඩනැගිලි මාර්ග ගුවන් තොටුපොළ වරාය රටකට ඒවා අවශ්‍යයි. හැබැයි ඊට වඩා රටේ ජනතාවට ජීවත් වෙන්න තමන්ගෙම රටක් අවශ්‍යයි. රටේ පාලකයන් අවුරුදු 5කට ඇවිත් ගියාට අපි මැරෙනකම් මේ රට තුළ ස්වෛරීව ජීවත් වෙන්න ඕනේ. ඉතින් ණයට ගන්න හැම ඩොලරයකින්ම මේ රටට ප්‍රයෝජනවත් දේවල් වගකීමෙන් නොකොළොත් අපි හැමෝම මේ දැන්ම චීන භාෂාව ඉගෙන ගන්න පටන් ගමු.